Welcome guys. Gold එකේ ට්‍රේඩ් එක සෙටප් වෙලා තියෙනවා. මම සාමාන්‍යයෙන් ගෝල්ඩ් වැඩි ට්‍රේඩ් කරන්නේ නෑ. නමුත් ලන්ඩන් එකේ දැක්ක නිසා ට්‍රේඩ් එකක් ප්ලේස් කළේ. හරි බලමු කොහොමද මේ ට්‍රේඩ් එක මං ප්ලේස් කරගත්තේ කියලා. මේක ලන්ඩන් කිල් සෝන් එක ඇතුලේ වෙන්නේ. ඒෂියන් එකේ ලික්විඩිටි ටර්ටල් සුප් කරනවා මාකට් එක ලන්ඩන් කිල් සෝන් එක ඇතුලේදී. එතකොට අද දවසේ ඩේලි බයස් එක තියෙන්නේ සෙල් පැත්තට. එතකොට මං මේක ප්ලේස් කරගත්තා, ඇනලයිස් කරගත්තා මෙන්න මේ විදිහට. 4 hour දැම්මොත් ඔයගොල්ලන්ට පේනවා මෙන්න මෙතන තියෙනවා FVG එකක්. FVG එකට මෙතනින් මේ කැන්ඩල් එකේ ලික්විඩිටි මෙතනින් හන්ට් කරලා තියෙනවා. ඊට පස්සේ මේ කැන්ඩල් එකේ ලික්විඩිටි මෙතනින් ආය හන්ට් කරන්න බුල් මාකට් එක උඩට ඇවිල්ලා ෆුල් මෙතන තියෙන FVG එක ගන්නවා. ඒ නිසා තමයි මගේ කී ලෙවල් එක විදිහට මං ඒක ගත්තේ. ඊට පස්සේ මං ෂිෆ්ට් වෙනවා 15 minute එකට. 15 minute එකේ ක්ලියර්ලි ටර්ටල් සුප් එකක් තියෙනවා. එතකොට මෙතන CISD විදිහට අරගෙන ට්‍රේඩ් එක ප්ලේස් කරගන්න පුළුවන්. නමුත් මං ගත්තේ මාකට් ස්ට්‍රක්චර් ෂිෆ්ට් එකක්. එතකොට මාකට් ස්ට්‍රක්චර් ෂිෆ්ට් එක මෙන්න මෙතන මගේ 15 minute එක ගත්ත ටර්ටල් සුප් එකත් එක්ක මෙයා 5 minute එකේ හදනවා මාකට් ස්ට්‍රක්චර් ෂිෆ්ට් එක මෙන්න මෙතන. ඒ මාකට් ස්ට්‍රක්චර් ෂිෆ්ට් එක හැදුවට පස්සේ මෙයා හදලා තියෙන මෙන්න මේ ඉම්බැලන්ස් එක නැත්තම් FVG එකෙන් තමයි ට්‍රේඩ් එකට මං ප්ලේස් කළේ 50% වලින්. ඒත් එක්ක මාකට් එකේ මෙන්න මෙතනක් තියෙනවා FVG එකක්. මාකට් එකේ එතෙන්ටත් රියැක්ෂන් එක දීලා තියෙනවා. මොකද මෙතන 5 minute එකේ මං ගත්ත FVG එක දැන් ඉන්වැලිඩ් කරලා තියෙනවා. මොකද මේ කැන්ඩල් එක 5 minute candle එකක් FVG එකට උඩින් ක්ලෝස් වෙච්ච නිසා. නමුත් බලමු අපි මොකද මෙතන FVG එකට මේ වික් කරලා තියෙන FVG එකේ ලික්විඩිටි අරගෙන තියෙනවා. ඒ නිසා බලමු මොකද වෙන්නේ කියලා. එතකොට මෙතනින් ට්‍රේඩ් එක ප්ලේස් කරොත් මේ හරියෙන් අපි ස්ටොප් ලොස් එක දාලා මං 1 to 2 එකක් තමයි එක්ස්පෙක්ට් කරන්නේ. මේකෙදි නම් 1 to 3 එකක් මට ගන්න පුළුවන්. මං ට්‍රේඩ් එක මේක නම් ගත්තේ නැහැ. මේ ට්‍රේඩ් විතරයි මං ප්ලේස් කරේ. බලමු මාකට් එක මොකද වෙන්නේ කියලා. දැනට පොඩි ලොස් එකක තියෙන්නේ. බලමු මාකට් එක මොකද වෙන්නේ කියලා. එහෙනම් බලාගෙන ඉමු. The wolf, she cries at night, breath and born in the black wind where the shadows lie, deep inside despair. Our hearts grow fierce, our minds aware. We carry on, oh, we carry on, carry on. Goodness will guide you. We carry on, oh, we carry on, we carry on. හරි ගයිස්, ට්‍රේඩ් එක SL hit වුණා ගෝල්ඩ් එක. මේ ඩික්සි එක මේ මෙතනදී ඉන්ස්ට්‍රක්ට් ෂිෆ්ට් දීලා මේ ඩික්සි එකත් මාකට් එකෙන් සෙල් වුණා. ට්‍රේඩ් එක ඉන්වැලිඩ් වුණා. මං ඒක නම් මට සෙටප් එක නම් ක්ලියර්, නමුත් මට හිතා ගන්න බෑ ඇයි එහෙම වුණේ කියලා. සෙටප් එකේ නම් මට අවුලක් පේන්නේ නැහැ. හරි, කමක් නෑ. අපි ඊළඟ ට්‍රේඩ් එකෙන් ඉක්මනටම හම්බෙමු. හැමෝටම ජය වේවා. පරිස්සමෙන් ට්‍රේඩ් කරන්න.